අයිබෝවන් ඩොක්ටර් ඩී චැනල් එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. වියලි සමක් තියෙන ඕනම කෙනෙකුට ඉතාම සුදුසු දෙයක් තමයි එළුකිරි වලින් සදන් ලද සබන්. අද මම කතා කරන්න යන්නේ එළුකිරි වලින් කොහොමද සබන් හදන්නේ කියලා. මුලින්ම අපි ඉගෙන ගමු සබන් කැපැල්ලක තියෙන්න ඕනේ ක්වොලිටිස් මොනවද කියලා. පළවෙනි ගුණය තමයි ඒකේ හાર્ඩ්නස් එක. හાર્ඩ්නස් එක කියන්නේ තද ගතියෙන් යුක්ත කියන එක 29.54යි කියන අගය මත රඳාපවතිලා තියෙන්න ඕනේ. දෙවෙනි ගුණාංගය තමයි කොච්චරක පිරිසුදු කරනවද කියන එක. ඒක 12යි 22යි අතර තියෙනවා නම් ඉතාමත්ම හොඳයි. තුන්වෙනියට කන්ඩිෂනර් ගතිය 44යි 69 අතර තිබියන්න ඕනේ. හතරවෙනියට කොච්චර බබල්ස් එනවද කියන එක 14යි 46යි අතර තියෙන්න ඕනේ. ඒ කියන්නේ කොච්චර සබන් පෙන එකකින් එනවද කියන එක. පස්වෙනි ගුණාංගය තමයි ක්‍රීමි ගතියක් තියෙන ඕන සෝප් එක. ඒක 12යි 48යි කියන අගය අතර තියෙන්න ඕනේ. අද අපි හදන සබන් කෑල්ලක තියෙන ගුණාංගය තමයි මේ තියෙන්නේ. හાર્ඩ්නස් එක 33යි, ක්ලෙන්සිං 17යි, කන්ඩිෂනින් 61යි, බබ්ලි ගතිය 21යි, ඒ වගේම ක්‍රීමි ගතිය 21යි, අයඩීන් 67ක් තියෙනවා, INS 141යි. මේවත් අපිට සබන් කැල්ලක් හදාගන්නකොට ඕනේ අගයන්. ඔයාලට පේනවා මේ හැම අගයක්ම ඒ තිබිය යුතු පරාසය අතර තියෙන බව. එහෙනම් දැන් අපි බලමු මේකට තියෙන්න ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. පළවෙනි ඉන්ග්‍රීඩියන්ට්ස් එක තමයි ඇවෝකාඩෝ ඔයිල්. අලිගැට pear වලින් හදාගත්ත ඔයිල් ග්‍රෑම් 175ක් මේ රෙසිපි එකට අපි ගන්නවා. දෙවෙනි එක ඔලිව් ඔයිල් ග්‍රෑම් 175යි. තුන්වෙනියට අපි පොල් තෙල් ග්‍රෑම් 125ක් ගන්න ඕනේ. හතරවෙනි එක කැස්ටර් ඔයිල් ඉඳුරු තෙල් ග්‍රෑම් 25ක් අවශ්‍යයි. මේවා තමයි අපිට අවශ්‍ය තෙල් වර්ග. ඊළඟට මේ ගෝට් මිල්ක් එළුකිරි අපි ෆ්‍රීසර් එකේ දාලා ගන්න ඕනේ ග්‍රෑම් 190ක්. මේ ගෝට් මිල්ක් තමයි අපි ලයි ඩිසෝල් කරන්න ගන්නෙ. එතකොට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අවශ්‍යයි 69.38 ග්‍රෑම්. මේක හරියටම මේ ගානම මැන ගන්න. ඔයිල් ගානත් හරියටම මැන ගන්න ඕනි. මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මේ ගානම හදන්න ඕනි. මුලින් බලමු අපි මේකෙදී අපි පාවිච්චි කරපු යුතු සේෆ්ටි ටිප්ස් මොනවද කියලා. හැමතිස්සෙම ඕගොල්ලෝ ග්ලව්ස් පාවිච්චි කරන්න. ඒ වගේම ගොගල්ස් දෙකක් පාවිච්චි කරන්න. හොඳට ඇස් පරිස්සම් කරගන්න ඕනේ. ඒ වගේම අත් දෙක ඇඳුම් අඳින්න. ඒක ඉතාමත්ම වැදගත්. මොකද සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් ස්කින් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා අපි හැම වෙලාවෙම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය තියෙන සබන් හදනකොට ඒ විදිහේ ආරක්ෂිතව ඉන්න ඕනේ. ඒ වගේම හොඳ වෙන්ටිලේෂන් එකක් තියෙනවා. වාතාශ්‍රය හොඳට තියෙන තැනක මේ සබන් හදන ක්‍රියාවලිය කරන්න. මොකද සබන් වලින් හදනකොට එකෙන් දුමාරයක් එනවා. ඒ දුමාරය ඉන්හෙල් කරන්න හොඳ නැහැ. ඒ වගේම ඩිස්ට්‍රැක්ෂන් නැති තැනක මේ සබන් හැදීමේ ක්‍රියාවලිය කරන්න. කියන්නේ සත්තු ගැවසෙන්නේ නැති තැනක, කුඩා දරුවන්ගෙන් එච්චරම ඩිස්ට්‍රැක්ෂන් නැති තැනක තමන්ට නිදහසේ වැඩ කරන්න පුළුවන් වෙලාවක් සහ ස්ථානයක් මේ සඳහා තෝරා ගන්න. එතකොට පළවෙනි ස්ටෙප් එක තමයි මේ සබන් හැදීමේ ක්‍රියාවලියේ ඒ කියන්නේ හීට් ප්‍රූෆ් බේසින් එකකට හීට් කරන්න පුළුවන් බේසින් එකකට මේ ඔක්කොම ඔයිල් ටික ඔයාලා මෙෂර් කරගන්න. ඔක්කොම ඔයිල් පහම මේකට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒක සෙන්ටිග්‍රේඩ් 38ට රත් කරගන්න. මේක ඔයගොල්ලන්ට ස්ටෝව් টොප් එකක් උඩ තියලා වුණත් ඊටම රත් කරගන්න පුළුවන්. ස්ටෙප් 2. ඊළඟට ඔයගොල්ලෝ කන්න ෆ්‍රෝසන් මිල්ක් ටික වෙනම කන්ටේනර් එකක මැන ගන්නවා. ඒ වගේම අර අවශ්‍ය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රමාණයත් වෙනම භාජනයකට මැන ගන්නවා. එතකොට මේ සෝඩියම් කිරි එකත් අපි මේ හීට් රෙසිස්ටන්ට්, ඒ කියන්නේ උෂ්ණත්වයට ඔරොත්තු දෙන එකට මේ
මැනගන්න. ඊට පස්සේ ලී හැන්දකින් හිමින් ඔයාලා අර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රමාණය මිල්ක් එකට දාලා ඔයාලා ඒක මිශ්‍ර කරගන්නවා. මේකට සෑහෙන වෙලාවක් යන්න පුළුවනි. මොකද ඒක සීතලේ තියෙන නිසා. මේක හොඳටම රත් වුණාට පස්සේ සෙන්ටිග්‍රේඩ් අංශක 28ට එනකල් ඉඳලා ඔයාලා කරන්නේ අර අංශක 38 තියෙන ඔයිල් වලට හිමින් මේ ලයි මික්ස්චර් එක ඔයිල් එකට දානවා. දාලා ස්ටෙප් 3 එක තමයි දැන් මේක මික්ස් කරන්න අපි ස්ටික් බ්ලෙන්ඩ් එකක් පාවිච්චි කරනවා. ඒක අර භාජනයේ ඇතුළට දාලා ඊට පස්සේ ඔයගොල්ලෝ පම්ප් කරලා ඒ කියන්නේ මේ විදිහට ඔයාලට පල්ස් විදිහට මේක මික්ස් කරන්න පුළුවන්. කරලා මේක ට්‍රේස් එකට එනකල්ම බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. දැන් ඔයාලා කැමති නම් මේකට ෆ්‍රැග්‍රන්ස් ඔයිල් එකක් හරි කලරන්ස් හරි දාන්න පුළුවන්. ස්ටෙප් 5 එක තමයි මේක අපි මෝල්ඩ් එකකට දාගන්නවා. මේක අපි ඉන්ඩිවිජුවල් මෝල්ඩ් එකකට දාගන්නත් පුළුවනි. එහෙම නැත්නම් මේ වගේ ලොකු මෝල්ඩ් එකකට දාලා ඒක අපිට කපා ගන්නත් පුළුවනි. දැන් මේක පැය 2ක් විතර මේක උඩින් රබින් ඇල්කොහොල් තියෙනවා නම් ඒක ඔයාලා ස්ප්‍රේ කරන්න. එතකොට අර උඩ ඇෂ් වගේ බිල්ඩ් අප් වෙන එක නතර වෙනවා. මේක අත්‍යවශ්‍යම ඒ දෙයක් නෙමෙයි. නමුත් ඒක කරනවා නම් හොඳයි. නිකන් උඩ ඇෂ් වගේ ලස්සන තමයි ඒ දේ කරන්නේ. ඊට පස්සේ මේක අපි තුවායකින් ඔතලා පැය 48ක් පමණ තියලා මේ විදිහට මෝල්ඩ් එකකින් ගලව ගන්නවා. මේ තියෙන සිලිකන් මෝල්ඩ් එකක්. ඔයාලට සිලිකන් මෝල්ඩ් එකක් නැත්නම් ඔයාලට ටිෂු පේපර් එක හරි නැත්නම් කෙහෙල් කොලයක උනත් මේ විදිය කාඩ්බෝඩ් බොක්ස් එකක් ඇතුළට දාලා මෝල්ඩ් එකක් හදාගන්න පුළුවනි. දැන් මෝල්ඩ් එකෙන් ගලවගෙන පැය 48කට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට කපා ගන්නට පුළුවන්. මේකට කියන්නේ කෝල් ප්‍රොසෙස් එක කියලා. මේක දැන් හොඳටම කියෝ වෙන්න අඩුම ගානේ මේක 4 ඉඳන් 6 දක්වා ඒක තියන්නට අවශ්‍යයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට සති 6කට පස්සේ මේක පාවිච්චි කරගන්න පුළුවන්. ඔයාලා තාමත් ඩොක්ටර් ඩී channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙනතුරු ඔබ සැමට ආයුබෝවන්.